ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න Travel Chef YouTube channel එකට. මම අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ කේල් මැල්ලුම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ පිටරට තින්නකොට අපිට මේක මේ කේල් කියන මේ කියන්නේ කොළ හොයාගන්න පුළුවන්. ඉතින් ඒක හරි ගුණ ආහාරයක්. ඉතින් ඒක ගොඩක් බොහෝ විදියට ඒක හදන්න පුළුවන්. ඒක සාමාන්‍ය කැඳ හදන්න පුළුවන්. ඊළඟ සලාඩ් එකකට හදාගන්න පුළුවන්. නැත්නම් ඒක අමුවෙන් කන්න පුළුවන්. ඉතින් මේක අද මම හදන්නේ ඔයගලන්ට මැල්ලුමක් විදියට. ඉතින් මීට කලින් අපි මැල්ලුම් වර්ග බොහෝ කියලා තියෙනවා. නමුත් මේ කේල් මැල්ලුම හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. අද මම ඔයගලට කියලා දෙන්නේ කොහොමද ඒක හදාගන්නේ කියලා. හරිම ලේසියි අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ කේල් එක මම මේ විදිහට මේ පොඩියට කපාගෙන තියෙනවා. හැබැයි මේක මම කුඩාම කරේ නැහැ. සාමාන්‍යයෙන් අපි මේ වෙනත් කොළ වර්ග පලා වර්ග අපි ගොඩාක් හීනයට මේ කපනවා. නමුත් මම මේක පොඩ්ඩක් ලොකු කෑලිවට තමයි මේ කපාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට මේක අතින් කපා ගන්න පුළුවන්. නැත්නම් බ්ලෙන්ඩර් එක දාලා එහෙම බ්ලෙන්ඩ් කර ගන්න පුළුවන්. මේ කපන්න අමාරු අයට. ඉතින් මේකදී මම ඊළඟට පාවිච්චි කරන උඩාවට කපාගත්ත ලුණු ස්වල්පයක්, ඊළඟට කරපිංචි කීපයක්, ඊළඟට කහ කුඩු ටිකක්, ලුණු ටිකක්, ඊළඟට මේක පුළුවන් පිටට ඉන්න අයට දෙසි කේරි කොකොනට් එකෙන් වියලි පොල් එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔයගලන්ට මේ නැවුම් පොල් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් අපි මුලින්ම කරන්නේ මේකට මෙන්න මේ විදිහට මේ පොල් කුඩු ටික මේ විදිහට පොල් ටික මේ විදිහට දාගන්නවා. ඒ දාගෙන මේකට ලුණු ටිකත් මේ විදිහට එකතු කරගන්න. ඉතින් මේ ටිකෙන් ටික මේ හැමදේම එකතු කරගත්තාම ඊට පස්සුව අපි මේක හොඳින් කවලම් කරගන්නවා. ලුණුත් මේ විදිහටම එකතු කරන්න. මේක වැඩි වෙලා යන්නේ නැති එකක්. මේක හරි ලේසියෙන් හදාගන්න පුළුවන්. විශේෂයෙන් පිටරට ඉන්න ගෘහණියන්ට පලා මැල්ලුමක් වගේ කනවා නම් ඉතින් මේක මේ කේල් එක මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මේ සියල්ල එකතු කරලා මේ විදිහට අපි කලවම් කරගන්නවා. තාමත්ම ලේසියෙන් හදාගන්න පුළුවන් මේ මැල්ලුමක් තමයි මේ කේල් මැල්ලුම. ඉතින් අනිත් මැල්ලුත් මේ විදිහට හදාගන්න පුළුවන් පලා වර්ග. ඒක උඩට පේන මේ පොල් ටික ඇති කියලා හිතෙන්නේ මේ වගේ දැක්කහම. ඉතින් අපිට සමහරවිට කියන්න බෑ කොච්චර පොල් ඕනේද කියලා. ඉතින් මේ ටිකක් අපි එකතු කරනවා. ඉතින් අපිට ඕන නම් තව පොඩ්ඩක් මේකට එකතු කරගන්න පුළුවන්. මේ විදිහට කලවම් කරගත්තා. ඊට පස්සේ හරි ලේසි මේක දැන් අපි මේ විදිහට මේ ලිපේ තියාගෙන මේ කියන්නේ ගින්දර පොඩ්ඩක් වැඩි කරලා තමයි මේක උයාගන්න. හේතුව නැවතත් මම මේකට කියන්නේ මේකෙදි වතුර උනන්න පුළුවන්. මොකද පලා නිසා. ඒක නිසා මේක අපි මුලින්ම කරන්නේ මේ ගින්දර පොඩ්ඩක් වැඩි කරලා ඉක්මනින්ම මේක මේ තම්බ ගන්න ඕනේ. අපි ලිප උඩ තියාගත්ත මේ විදිහට ගින්දර පොඩ්ඩක් වැඩි කරා. මතක තියාගන්න සාමාන්‍යයෙන් මේ කොළ පාට උයන ගොඩක් ආහාර බොහෝ වෙලාවදී අපි මේක වහන්න යන්නේ නැහැ. නැත්නම් ඒක තැඹුණන් පස්සේ පාට වෙනස් වෙනවා. කොළ පාට ආහාර කොළ පාට විදිහටම තමයි අවසානයේ අපි මේ මේසෙට යවන්න ඕනේ. නැත්නම් ඒක පාට වෙනස් වුණාන් පස්සේ ඒක කන්න ප්‍රියක් නැහැ. ඒක නිසා දැන් මම මේ කරන්නේ ඔයාලා පේන ඇති. දැන් රත් වෙනවා. ඒකදී මේ විදිහට කලවම් කර මේක විනාඩි 2-3ක් විතරයි මේක මේ විදිහට තියාගන්න. ඉක්මනින්ම ලිපෙන් බා ගන්න ඕනේ. ඉතින් බාගෙන ඉවරලා ඔයගලන්ට ඕන නම් ලිපෙන් එළියට අරගෙන ඔයාලට මේ දෙහි ඇඹුල් ටිකක් ඕන නම් කැමති නම් මේකට මේ ඉස්ස ගන්න පුළුවන්. ඒ වුණාමත් ඒකේ රසය තවත් රස වෙනවා. දැන් ඔයාලට පේන ඇති මේක දැන් විනාඩි 2ක් විතර ගිහිල්ලා දැන් මේක හොඳට පාට වෙනවා. මේ පොඩ්ඩක් දුම ගතිය එනකොට, ඒ කියන්නේ මේ තැම්බිලා මේ හීට් එක එනකොට අපි ඉක්මනට මේ ලිපෙන් බා ගන්න. දැන් මට පේන්නේ කලර් එක හොඳට නැති. මේක කලකට ලිපෙන් බාලත් පොඩ්ඩක් වෙලා මේ කලවම් කරනවා. නැත්නම් හීට් එකට මේක අනිවාර්යයෙන්ම තව ටිකක් පාට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මම මේක හරි රස බලලා ලිපෙන් ලිප නුවා ගන්න ඉක්මන් කළා. මේක දැන් දුම එන්න ගන්නවා. දැන් මේ හොඳට නැති නැත්නම් අඩිය රොස් වෙන්න පුළුවන්. හරි. දැන් මේක ලිපම් බාලා තියෙන ලිපයින් කරගන්න. ඉතින් බබ් පේනදී හරි තාමත් මේක රස්නේ තියෙනවා. ඒ වගේම හරි සුවඳකුත් එනවා. ඉතින් ඒක තමයි වෙන්න ඕන. ඉතින් ඒකේ සුවඳ ඒ විදිහට එන්න ඕන. දැන් මේ කිසිම දෙයක් වෙන දාන්න යන්න එපා මේකට. මේ විදිහට හරි ලේසියෙන් මේක හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ කේල් පලා මැල්ලුම ලේසියෙන්ම හදාගන්නේ. විශේෂයෙන් පිටරට ඉන්න අයට මේ අවස්ථාව තියෙනවා. ඔයගොල්ලෝ බලාගෙන අදත් මේ කොහොමද මේක හදාගන්නේ මේ කේල් මැල්ලුම. ඉතින් ඔයගොල්ලෝ මේක හදලා බලන්න. විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාවේ ඉන්න අයට මේ ඊටාම බහුලව ගන්න පුළුවන්.
ලාභයට ගන්නත් පුළුවන්. ඉතින් මේක අරගෙන try කරලා බලන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වගේ මලුත්ම වීඩියෝ හම්බ වෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.